ස්තුතිවන්ත වෙනවා BI එකට මේ අවස්ථාව කොහොම හරි සලසලා ඒ ඉඩ ප්‍රස්තාව අපිට අරන් දීලා යන්න පරිසරය හදලා දුන්න එකට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. මේ ගමන ගැන ඇත්තටම අපිට සතුටුයි. ඇත්තටම ගොඩක් සතුටුයි මේ අවස්ථාව අපිට ලබා දුන්න එකට BI එකට අපි ගොඩක් සිහින තියෙනවා. ඒවා ඉෂ්ට කරගන්න මේ කරලා දුන්න උදව්වට ගොඩක් ස්තුතියි BI එකට. තව තවත් ශක්තිය ධෛර්යය ලැබෙන්න ඕනේ. තව තවත් කට්ටිය මේ විදිහට යවන්න. ගොඩක් ස්තුතියි. ඇත්තටම සතුටුයි ලැබිච්ච අවස්ථාවට බොහොම ස්තුතියි BIA. මං කියනවා ඉතින් අනිත් කට්ටියටත් ඇවිල්ලා සම්බන්ධ වෙන්න කියලා. ඉතින් ඉතා ඉක්මනින් අපේ වැඩේ වුණා. Thank you BIA. මේ VI ඒජන්සියට ගොඩාක් ස්තුතියි. කොල්ලන්ට ගේමක් ගහන්න දඟලන තැනක මේ වගේ සුහදශීලී සේවාවක් දීලා දීපු සපෝට් එකට ස්තුතියි. ඇත්තටම හරි සතුටුයි අද දවස ගැන. VI ආයතනය ගොඩක් ස්තුති වෙනවා. හයවෙනිදා අපිට ටිකට්ස් සේරම දාලා හැමදේම ලෑස්ති කරලා දීලා තියෙනවා. Thank you very much. අපේ ඩ්‍රීම් ටික සක්සස් කරගන්න පුළුවන් දේවල් හැමදේම කරලා දීලා තියෙනවා. Thank you very much. ඇත්තටම BI එකට ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ගොඩක් කල් දැකපු හීනයක්. ඉතින් ඒක අද සර්වප්‍රකාරයෙන්ම සාර්ථක කරලා තියෙනවා. තවත් ලංකාවේ කොල්ලන්ගේ හීන හැබෑ කරන්න පාසා ශක්තිය ධෛර්යය ලැබේවා කියලා තමයි කියන්න තියෙන්නේ. ස්තුතියි BI. BI එකෙන් තමයි රට යන්න හොඳ අනිත් ඒජන්සි වලින් වගේ නෙවෙයි. මේ අපිට හොඳ සුහදශීලීව කතා බහ කරා. මේ thank you BI. உண்மையிலே சரியான சந்தோஷம் இந்த சந்தர்ப்பத்தை ஏற்படுத்தி தந்த பி ஏஜென்சிக்கு. நினச்சதை விட குயிக்காகவே நடந்துச்சு. குயிக்காக வீசா எடுத்து தந்தாங்க. அந்த டிக்கெட் போட்டிங்கன்னா அந்த சந்தர்ப்பத்தை ஏற்படுத்தி தந்த விஐக்கு ரொம்ப நன்றி. இந்த வெளிநாட்டு பயணத்தை கொஞ்சம் வேகமாக எங்களுக்கு செஞ்ச இந்த விஐ ஏஜென்ட்டுக்கு நன்றி. என்னென்னா எங்களை எதிர்பார்க்கல இவ்வளோ வேகமாக எங்களுக்கு நடந்து முடியுமென்று, அதால் விஐ ஏஜென்சிக்கு thank you.